විඳිමින් සොබාදහමට ආදරය කරමින් මේ ලෝක සත්වයාටම කරුණාව මෛත්‍රී දයාව පතුරවමින් යන සමාජයක ධර්මය නිරන්තරයෙන් අහන සමාජයක, ඒ වගේම විශේෂයෙන් මේ වකවානුවේ අපි ආදරය කරන, අපි ආස කරන විදිය, අපට අවශ්‍යයි කියලා හිතෙන ලස්සන දහම් පද ඇහෙන, ඒ දහම් බිඳ කොහෙන්ද ඇහෙන්නේ හොයාගෙන ගිහිල්ලා ඒ ධර්මය අහන්න, අපි ඒ ධර්මය දේශනා කරන උන්වහන්සේලාව ඇස් දෙකෙන් දකින්න හොරකන සමාජයක මේ මොන දේ කොහොම සිදු වුණත්, කොයිතරම් සෙනඟ ආවත් අපේ හාමුදුරුවෝ උගුර කැපෙනකන් නිදි මරාගෙන දවසකට බණ දෙක තුන කියාගෙන මේ ජම්බුද්වීපය එහෙම නැත්නම් මේ ලංකාව තුල සැරිසර වැඩම කරන මේ වකවානුවේ උන්වහන්සේ දේශනා කරන මේ උතුම් වූ ධර්මය අද අපිට හම්බෙලා තියෙනවා. කාලයක් තිස්සේ අපි කියනවා ඒ ධර්මය අද මැනවින් අපිට පේනවා. නිරන්තරයෙන් මේ කියන ධර්මය මොකක්ද කියලා හරියාකාරව අවබෝධ කරගෙන තමන්ගේ පංචස්කන්ධය තමන් විසින් තේරුම් කරගෙන මේ මොහොතින් මොහොත තප්පරෙන් තප්පරේ ගෙවෙන මොහොත අපි යම්කිසි අරමුණක් තකා ගියත් මේ පංචස්කන්ධය දවසින් දවස මරණයට දිරා යමින් යන මොහොතක අපි අවබෝධ කරගන්න ඕනේ මේ සසර ගමන අපි අපේ මාර්ගය ඒ ආකාරයෙන් හදා.